ආයුබෝවන්. ඔබ මේ එකතු වෙන්නේ ගුරු සවිය YouTube channel එකත් සමග. මේ දිනවල සමාජයේ බහුලව කතා බහට ලක්වන මාතෘකා කිහිපයක ඇත්ත තත්ත්වය සලකා බැලීමට මේ සූදානම් වන්නේ. ඔන්ලයින් ඉගැන්වීම නැවැත්වීමෙන් සිදුවන අසාධාරණයක් සිදු වූවාද? ගුරු සටන තම වැටුප් පිටි කර ගැනීම සඳහා පමණක්ද? ගුරුවරු දැනටමත් Tamanට ලැබෙන වැටුපට සාධාරණ සේවයක් ඉටු කරන්නේ නැද්ද? ඔබ දන්නවා 2020 මාර්තු මාසයේ COVID-19 වසංගතය පැතිර යාමත් සමග එකවරම පාසල් වසා දැමීමට සිදු වුණා. ඒ වන විට පාසල් නැවත ආරම්භ කරන දිනයක් පිළිබඳව පැහැදිලි චිත්‍රයක් තිබුණේ නැහැ. ඒ වගේම මේ දිගින් දිගටම COVID තත්ත්වය උග්‍ර වන විට පාසල් සිසුන්ගේ අධ්‍යාපන කටයුතු නොනවත්වා පවත්වාගෙන යාම සම්බන්ධව කිසිදු බලධාරියෙකුට ක්‍රමවත් සැලසුමක් තිබුණේ නැහැ. තම සිසුන්ගේ අධ්‍යාපන කටයුතු කඩාකප්පල් වන දුටු ගුරුවරුන් ස්වච්ඡාවෙන්ම ඉදිරිපත් වීමට විසඳුමක් කල්පනා කරා. ඒ අනුව තමයි WhatsApp, Zoom වැනි අන්තර්ජාල යෙදුම් ඔස්සේ සිසුන් වෙත ඔන්ලයින් අධ්‍යාපනය ලබා දීමේ කටයුතු ආරම්භ වුණේ. කෙසේ නමුත් මෙම ක්‍රියාවලිය තරම් ලෙහෙසි පහසු කටයුත්තක් වුණේ නැහැ. ගුරුවරුන් සතුව ප්‍රමාණවත් දෘඩාංග පහසුකම් නොමැති වීම, නව යෙදවුම් පිළිබඳ ගුරුවරුන් තුල හා සිසුන් තුල පැවති දැනුම මදකම, සියලුම ළමයින්ට අන්තර්ජාල ප්‍රවේශ සහිත උපාංග සහ ඊට අවශ්‍ය සම්බන්ධතා නොමැති වීම සහ දුරකථන ජාලවල පවතින අඩුපාඩු. මෙන්න මේ කියන කරුණු නිසා මෙම ක්‍රියාවලිය හිතුව තරම් ලෙහෙසි පහසු වුණේ නැහැ. ඒ වගේම ඔන්ලයින් ඉගෙනීම් ක්‍රියාවලිය සඳහා වියදම් වන මුදල් ගුරුවරයාට තම පෞද්ගලික වියදලින් දැරීමට සිදු වුණා. මෙම ගැටලු විසඳීමට මේ වනතුරුත් රජයේ පාර්ශවයෙන් ප්‍රමාණවත් මැදිහත් වීමක් සිදු වී නැහැ. මේ දක්වා සිදු කරන ඉගෙනුම් ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම ගුරුවරුන්ගේ කැපවීම හා උත්සාහය මත පමණක්ම සිදු වූ ක්‍රියාවලියක් බව නොකියාම බෑ. COVID-19 වසංගතය දරුණු ලෙස පැතිරෙන වේලාවක ගුරුවරුන් තම වැටුප් වැඩි කර ගැනීම සඳහා අසාධාරණ ලෙස වර්ජනයක නියැලෙන බව ජනතාවට ඒත්තු ගැනීම සඳහා බලධාරීන්ගේ පාර්ශවයෙන් විශාල වෙහෙසක් දරමින් සිටිනවා. කෙසේ නමුත් ගුරුවරුන් මෙම අරගලය කරන්නේ තම වැටුප් වැඩි කර ගැනීමට නොව අසාධාරණ ලෙස වසර 23ක් තිස්සේ තමන්ට අහිමි කළ තමන්ට හිමි විය යුතු වැටුප ලබා ගැනීමට බව මේ වන විටත් රටේ මහ ජනතාව දැනුවත් වී හමාරයි. මේ නිසා මේ වන විටත් සිසු දරුවන් සහ දෙමාපියන් ගුරු අරගලය තේරුම්ගෙන ඒට සහාය දීමට ඉදිරිපත් වීමේ ප්‍රවණතාවයක් දක්නට ලැබෙනවා. මේ වන විට ගුරු විදුහල්පති වෘත්තීය සමිති ගණනාවක්, වෙනත් සංවිධාන හා සමාජ ක්‍රියාකාරී ගණනාවක් කිසිදු දේශපාලනික බෙදීමකින් තොරව එකම අරමුණක් වෙනුවෙන් පෙළගැසී අවසానයි. ගුරුවරුන් යනු දැනටමත් ලබා ගන්නා වැටුපට සාධාරණ සේවයක් ඉටු නොකරන පිරිසක් බව ඒත්තු ගැනීමට සමාජ ජාලා ඔස්සේ මේ වන විට විශාල වෑයමක් යම් පිරිසක් විසින් දරමින් සිටිනවා. කවුන් කතා කරන්නේ දවසක පැය 6ක සේවා මුරය සහ ගුරුවරුන්ට ලැබෙන මාස 3ක නිවාඩු කාලය ගැන පමණයි. නමුත් අනෙක් රාජ්‍ය සේවකයන්ට සාපේක්ෂව ගුරුවරු විසින් අමතරව දරන වෙහෙස මහන්සිය පිළිබඳව කිසිවෙකු කතා කරන්නේ නැහැ. ගුරුවරු විසින් පාසල් කාලයෙන් පසුව හා පාසල ආරම්භ කිරීමට පෙර සිදු කරන ලබන ඉගැන්වීම්, සමහර විට සතියාන්තයේ හා නිවාඩු දිනවල සිදු කරන ඉගැන්වීම්, පාසල් ළමුන් වෙනුවෙන් සංවිධානය කරන ක්‍රීඩා තරග, වෙනත් තරග හා සමිති සමාගම් කටයුතු වලට සම්බන්ධ වීම, පාඩම් සැලසුම් සැකසීම, විවිධ වාර්තා හා ආකෘති පත්‍ර පිරවීම ආදී මේ සියලුම රාජකාරීන් ගුරුවරුන් විසින් සිදු කරනු ලබන්නේ කිසිදු අමතර ප්‍රතිලාභයක්, දීමනාවක් නොලබා. ඒ වගේම බොහෝ විට තමන්ගේ පෞද්ගලික මුදල් පරිහරණය කරමින්. කවරදාටත් වඩා මේ වන විට ගුරුවරු තම වෘත්තීය අභිමානය රැක ගැනීම වෙනුවෙන් පෙරට පැමිණ තිබීම සතුටට කරුණක්. මේ මොහොත වන විටත් ගුරුවරුන්ගේ සාධාරණ ඉල්ලීම් නොසලකා හැරීමෙන් දිගින් දිගටම බලධාරීන් විසින් මෙම ගැටලුව ඉදිරියටත් පවත්වාගෙන යාම කනගාටුවට කරුණක්. මෙම කරුණු සාවධානව සලකා බලන ඕනෑම අයෙකුට වැටහෙන කරුණක් තමයි මේ වන විටත් ගුරුවරුන් දැඩි ලෙස විවේචනයට හා අසාධාරණට ලක් කරමින්
විවිධ පාර්ශ්ව විසින් කරගෙන යන ලබන මාධ්‍ය ප්‍රචාරයන් වල පහත් අරමුණ වන්නේ ගුරු පරපුර පිළිබඳව සිසු දරුවන් තුල හා දෙමාපියන් තුල තරහක් පිළිකුලක් ඇති කිරීම බව. කිසිදු වෙනසකින් තොරව පාසලේ තමන්ගේ පන්තියේ සිසු දරුවන්ටත් තමන්ගේම ළමයින්ට මෙන් සලකන ගුරුවරුන්ට මෙලෙස තවදුරටත් අපහසුතාවයට පත් කරමින් ළමයින්ගේ අධ්‍යාපනය කඩාකප්පල් වීමට ඉඩ හැරීම බලධාරීන් විසින් සිදු කරන විශාල අත්වැරද්දක්. අවසාන වශයෙන් ගුරුවරුන් විදියට අපි අවධාරණය කරන්න කැමති අපේ සිසු දරුවන්ට අප කිසිවිටකත් ඔබේ අනාගතය බිල්ලට ගැනීමට කිසිවෙකුට ඉඩ තබන්නේ නැහැ. ඉතාම ඉක්මනින් මේ වසංගත තත්ත්වය සහ මේ ගැටලු නිරාකරණය කරගෙන ඔබේ මුහුණ ඔබේ සුපුරුදු සිනහවෙන් බර මුහුණ පන්ති කාමරයේ දැකීමට අපි ආසාවෙන් බලාගෙන සිටිනවා. එතෙක්